ඉක්මනින්ම සම පැහැපත් කරගන්න පුළුවන් ස්වභාවික බ්ලීචින් කාරක පැක් එකක් හදාගන්න අද මම කියලා දෙනවා. ඉතින් ගොඩාක් ලොකු අමුද්‍රව්‍ය භාවිතා කරන්නේ නැතිව ගෙදර තියෙන දේවල් වලින්ම ඉක්මනින්ම සමේ ග්ලෝ එක වැඩි කරන්න, ලස්සන වෙන්න, සමට හොඳ දීප්තිමත් බවක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් ෆේස් පැක් එකක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ පැක් එක හදන්න අද අපි භාවිතා කරන්නේ රතු අල. සාමාන්‍යයෙන් රතු අල කියන්නේ ස්වභාවික බ්ලීචින් අඩංගු වන දෙයක්. ඒ නිසා ඉක්මනින්ම සමට හොඳ දීප්තිමත් බවක් ලබා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ පැක් එක හදන විදිහ. මේ පැක් එක හදාගන්න අපිට ඕන වෙන්නේ රතු අල යුෂ. ඉතින් අද මම මෙතනදි භාවිතා කරනවා රතු අල ගෙඩියක යුෂ. මෙතනදි වතුර පොඩ්ඩක්වත් එකතු කරගන්න නැතිව ග්‍රේට් කරගෙන තමයි මේ යුෂ මම අරගෙන තියෙන්නේ. ඊළඟට මේකට කඩල පිටි මේස හැන්දක් එකතු කරගන්නවා. කඩල පිටි නැත්තම් ඔයා මෙතනදි හාල් පිටි එකතු කරගන්න. ඊළඟට යෝගට් මේස හැඳි භාගයක් එකතු කරගන්න. මේ ෆේස් පැක් එක මගේ මූණට හරිම ලස්සන ස්වභාවික ග්ලෝ එකක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. හරිම ලස්සනට මූණේ තියෙන අව පැහැ ගතිය අඩු කරලා හරි ලස්සන ග්ලෝ එකක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ෆේස් පැක් එක මූණේ විනාඩි 20ක් ආලේප කරලා ඊට පස්සේ සෝදා ඉවත් කරන්න පුළුවන්. සතියට දවස් 3ක් කිරීමෙන් ඉතාම හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්.